පිළියන්දලින් අක්කර 2ක මැන්ෂන් එකක් බලන්නයි අද අපි ඇවිල්ලා තියෙන්නේ. මැන්ෂන් එකක් කියන්නේ ඉතින් මන්දිරයකට. පාකින් ස්පේස් තියෙනවා වෙහිකල්ස් 15කට, එහෙම නැත්නම් 20ක් වුණත් පුළුවන් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මේන් එන්ට්‍රන්ස් එක. ලිවිං ඒරියා එක තියෙනවා. ඔක්කොම වර්ග අඩි 8800ක් තියෙනවා. මේ ගෙදර සෙමි ෆර්නිෂ්ඩ් ඔයාලට හම්බෙන්නේ මේක තමයි ග්‍රවුන්ඩ් ෆ්ලෝර් ඔෆිස් රූම් එක. මේ තියෙන ක්ලෝස්ඩ් කිචන් විත් පැන්ට්‍රි එකත් එක්කම වොෂ්රූම් ඒරියා එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ආවහම බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ සයිඩ් විව් එක. ලොකු ගාඩන් ඒරියා එකක් තියෙනවා. තව වටේටම ඉඩක් තියෙන. ඒකත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. අපිට මෙතන තියෙන්නේ සෙපරේට් මේඩ්ස් ක්වාටර්ස් එකක්. මේ තියෙන තව රූම් එකක් ඔයාලට කිචන් එක නැත්තම් තව ඩයිනින් ඒරියා එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ එක ග්‍රවුන්ඩ් ෆ්ලෝර් බෙඩ්රූම් එකක්. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට බෙඩ්රූම්ස් දෙකක් තියෙනවා. දෙකටම ඇටැච් වොෂ්රූම්ස් තියෙනවා. ක්ලෝස්ඩ් පාකින් ස්පේස් එකකුත් තියෙනවා. ප්‍රොපර්ටි එකේ ගොඩක් ගස් කොළන් තියෙනවා සොබා දහමට කැමති කෙනෙක්ට. මේ තියෙන්නේ ටොප් ෆ්ලෝර් එක. මේ ෆ්ලෝර් එකෙත් ඇටැච් වොෂ්රූම්ස් එක්ක රූම්ස් දෙකක් තියෙනවා. දෙකම ලොකු කාමර. මේ තියෙන්නේ මේකේ ඇටැච් වොෂ්රූම් එක. ඒකටම කම්බයින් කරලා තවත් රූම් එකක් තියෙනවා. ඔයගලන්ට එන්ටර්ටේන්මන්ට් රූම් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ බැල්කනි ඒරියා එකයි එතනින් හම්බෙන විව් එක. ඔයගලන්ට බැකප් ජෙනරේටර්ස් උත් තියෙනවා. මේ තියෙන්නේ බැල්කනි ඒරියා එක. වුඩන් ෆ්ලෝරින් තමයි දාලා තියෙන්නේ. මේ තියෙන්නේ අනිත් කාමරේ. ඒකටත් වෝක් ඉන් ක්ලොසෙට් එකකුයි ඇටැච් වොෂ්රූම් එකකුයි හම්බ වෙනවා. මෙතන ජකුසි එකකුත් තියෙනවා. ඔයාලා ඉන්ට්‍රෙස්ටඩ් නම් දැන්ම අපිට DM කරන්න. Thank you for watching.